Buddhaṃ saraṇaṃ gacchāmi. Adinnādhāna vērāmi. මාධ්‍යවේදියෙක්ගේ වගකීම යුතුකම මැනවින් ඉෂ්ට කරපු මාධ්‍යවේදියෙක් වශයෙන් අපිට ලලිත් චාමින්ද මහත්මයා දකින්න හැකියාවක් ලැබෙනවා. ඒ වගකීම යුතුකම මැනවින් ඉෂ්ට කරපු මාධ්‍යවේදියෙක් තමයි අපේ ලලිත් චාමින්ද මහත්මයා. අපේ හදවතින්ම පැනගෙන සතුට සන්තෝෂය අපේ ප්‍රීතිය ඒ වගේම අපේ ගෞරවය පුද කරන්න මේ කරන උපහාර ලලිත් චාමින්ද උපහාර උළලේ ලලිත්ගේ මේ ක්‍රියාවලිය සහ මේ මාධ්‍යකරණය ගැන මම හිතන්නේ මෙතන ඉන්න වැඩියෙන්ම දෙයක් කියන්න පුළුවන් සහ මතයක් කියන පුද්ගලයා මම හැටියට මම විශ්වාස කරනවා. උදට ලියන්න පුළුවන් දක්ෂ පුල්ලෙක් ඉන්නවා කියලා කියනවා. මේක කියන්නේ දිවංගත මාධ්‍යවේදී මෞබිම පුවත්පත්යේ සමාරම්භක ප්‍රාදේශීය ප්‍රවෘත්ති කතුවරයා ලෙස කටයුතු කරපු ක්‍රිෂ්ණ විජේ බණ්ඩාර මහත්තයා. මේ කියන්නේ ලලිත් චාමින්ද කියන මිනිකැටය මුලින්ම හඳුනාගන්නේ ක්‍රිෂ්ණ විජේ බණ්ඩාර. ලලිත් චාමින්ද දිගු කාලයක් තිස්සේ ප්‍රගුණ කළා අවසාන ප්‍රතිඵලය තමයි ගවේෂණාත්මක මාධ්‍යවේදීන් අතර ශ්‍රී ලංකාවේ හොඳම ගවේෂණාත්මක මාධ්‍යවේදියා කියලා කියන්නේ රන් කිරු. දක්ෂිණ ලංකා මාධ්‍ය මධ්‍යස්ථානයේ නම යාලිනේ දකුණු පළාතේ නෙවෙයි මුළු ලංකාවෙන් ගත්තොත් ප්‍රෙස් මාධ්‍ය ප්‍රවෘත්ති ඒජන්සියක් වගේ. ශ්‍රී ලක දකුණු දේශ ගාලු පුරවරෙහි උළු විටිකේ නම් වූ හෙළ බොදු ගමේහි ජනිතව නම පල කොට ඇති හැම තැනෙහි හරි වාසනා ගුණ ඇත ඔබ දිවි මගෙහි. මට කෙටි ආවදනයක් ආවා. මං ඒත් වලයි සහෝදරයා වෙනුවෙන් මට සංචාරකයෝ 100ක් හිටියත් වැඩක් නැහැ. මට බලුවෙන් එන්න ඕනේ. මේක ලිස්සන ගහ. මේ ලිස්සන ගහේ පොඩිය ගත්තේ ලයිට් මහත්තයා. හැබැයි මේ හැමදෙනාම ලිස්සනකෙහි ග්‍රිස් කාගත්තා. මේ මේ මගේ ඔක්කම මිත්‍ර වෙන්නේ. එතුමන්ලා මේ වගේ තිරණයක් ප්‍රදානය කරන එක මට බොහොම සන්තෝෂයි ආඩම්බරයි. ලලිත් චාමින්දයන්ට සුළු ත්‍යාගයක් ගෙනත් තියෙනවා. ලලිත් මහත්මානේ ඔබේ පෑන ලියන හැම අකුරක්ම රත්තරන්ම වේවා. ඔබ ලියන හැම වචනයක්ම මිනිසුන්ගේ යහපතටම වේවා. ඒ ආනිශංසයෙන් ඔබගේ දූදරුවන් මැතිනිය අතගාන හැම දෙයක්ම සාර්ථකම වේවා ප්‍රාර්ථනා කරමි. ඉතින් මේ වගේ සම්මානයක් ගන්නවා කියන එක ලේසි පාසු වැඩක් නෙමෙයි. ඉතින් මේ සම්මානය ලැබිලා තියෙනවා ලැබෙන්නවන සුදුසුම පුද්ගලයාට. ලැබිය යුත්තාට ලැබිලා තියෙනවා. ලංකාවේ විශිෂ්ටතම ගවේෂණාත්මක ලේඛකයාට හිමි සම්මානය ලැබුණා. ඒ වෙනුවෙන් අපි සියල්ලම සුබපතන ඔහුට ඒ වගේම සතුටු වෙනවා. මට මම ලලිත් දකින්නේ මේක තමයි මාධ්‍යකරණයේ තියෙන අවදානම්ම රස්සාව. අවදානම්ම දේ තමයි මේක. මේක තුල ලලිත්ට මේ දේ කරන්න හැකියාව ලැබුණේ. අපි විවිධ තැන්වලදී ලලිත් එක්ක හමු වෙනවා. විවිධ උත්සවවලදී විවිධ මේ සම්භාෂණවලදී ලලිත් මම දැක්කේ නිහඬ බොහෝ දේවල් අහන් ඉන්න චරිතයක්. ගොඩාක් දේවල් සතත අභ්‍යාසයෙන් නිරන්තරයෙන් ඒක පරිහරණය කරලා ඒක තුලින් ලැබපු පරිචය තමයි අද දවසේ ඔබ
මේ සම්මානයට පාත්‍ර වෙනවා. ලංකා මාධ්‍ය මධ්‍යස්ථානය. ඇත්තටම මේක අපේ මාධ්‍ය සංවිධානයේ මම ප්‍රධාන සංවිධායකවරයා වශයෙන් කටයුතු කරනවා. මේක අපේ මාධ්‍ය සංවිධානයටත් ලැබිච්ච මම හිතනවා ඒක අපේ සංවිධානයට ලැබිච්ච ගෞරවයක් හැටියට. මේක ඇත්තටම අපේ ප්‍රාදේශීය මාධ්‍යවේදීන් ලැබපු ජයග්‍රහණය. මොකද ඒ වගේම අපේ දක්ෂිණ ලංකා මාධ්‍ය මධ්‍යස්ථානයට වගේම අපේ ප්‍රාදේශීය මාධ්‍යවේදීන් සියලු දෙනාටම අපේ මේක ලැබපු ජයග්‍රහණයක් විදිහට තමයි මේක මගේ ජයග්‍රහණයක් විදිහට වැඩිය මම දකින්නේ. මම නිහඬව බොහොම තිස්සිනවා. ඉදිරියේ සිටින ඔබ සෑම දින අත නැර පිළිගන්වමුද මිතුරා හට උපහාර. තබන අවුරුද්දේ මේ සම්මානය ලබා ගන්න වාසනාවක් ශක්තිය ධෛර්යය ලැබේවායි කියලා මොකද කිව්වේ. ධම්ම ඔබතුමන්ට පිටු උත්සවය පිළිබඳව දක්ෂිණ ලංකා මාධ්‍ය මධ්‍යස්ථානයේ අපි බොහොම ස්තුතියන්ත වෙනවා.